ජීවිතේ නදියක් නම් සමාන කරන්න මරණේ සයුර. අවුරුදු 20න් දැනගත්ත මිනිස්සු ගැන මලද නිසා විස අසුර. බිඳි ගිය විශ්වාසය ආයේ තනන්න බෑ වගේ බම් බිඳුණු විදුර. බොරු මුන්න පෙන්නම් පිටිපස්සෙන් යන්නේ තමන් ළඟින්ම හිටිය මිතුර. ඇයි අඩිය මං පස්සට වෙද්දි මගේ ආත්මේ අඩි ගාණක්ම ඉදිරියේ. ඇති වෙලා තණ්හාව නොටු නිසා වසංගතේ වගේ පැතිරියේ. කියන්නේ නම් සදා සිලවන්ත හැබැයි කන්නර හෙව්වේ මාස් ඇතිලියේ. කලන මිත්‍ර වෙස්ගත් අපාය සහාය මිතුරන් ළඟ දැවටියේ. පොඩි කාලේ ඉඳන් වැරද්දට තිත හොයන්නේ නෑද කරද්දි මං වැඩ වදිලොවෙත් මඩ දවසක ගොඩ වැටුණත් එయ్యේ නැගිටින්නේ අද වැඩ දෙන්නේ හෙට මගේ ගැන දන්නේ පැනයි මගේ පොත හිතන්නේ මං ළඟ හිතන්නේ මං දුර වුණා පොඩි ගත පොඩි නෑ මේ හිත. ඒයි අද දෙමේ අදම කරපන් නැත්තම් පසුතැවේ කල් දැමීම. ලද දෙකින් සතුටු වුණා මං නැති දේවල් ගැන නැහැ තැකීම. බුදුන් පව තේරුම් කළා කිසි දෙයක් නිත්‍ය නෑ නේ අත්හැරීම. අසීමාන්තික ආදරයේ අවසානයේ ඇත්තේ කලකිරීම. හිත මෙච්චර හොඳ නිසා වැරදෙන්න ගත යන හැම තැනදීම. කොච්චර හොඳ කළත් මිනිස්සුන්ට වැඩ නෑ පෙනෙන්න ගන්නේ වැරදිම. කවදා හෝ දිනන්න හයියක්ම වෙන්නේ ඒක දිගටම පැරදිම. ගැරහීම පිටු දැක තියාගන්නි වචනයකින් හරි දිරිදීම. ඉගැන්නුවා ගොඩක් දේවල් සමාජයෙන් පොත්වල නැති. බලන් ඉන්නේ ගොඩක් දෙනා අල්ලන්න වාසි පැති. ඇති උන්ටමනේ ගරු කෙලෙසන්නේ උන්ව නැති. බැට කාපු කොල්ලෙන් මං සමාජයෙන් දැන් ගොඩක්ම හති. තේරෙන්නේ නැත්තේ මිනිස්සුන්ට කිසි දෙයක් නෑ සදාකල් ටික කාලයයි පවතින්නේ මේ හැමදේම. බෙදා ගන්න බැරිව ඉඩ කඩම් දැන් මරගන්නේ සොහොයුරන් එක කුසයේම. නැති දාඩ බලෙන් නෑ බල්ලඟ ඇති දාඩ මෙරුවා වගේ මතුවෙන්නේ. එක පිරිමියෙක්ගෙන් සැනසෙන ගැහැණිය තමයි කවුරුත් අගයන්නේ. පොලිස් දඬුවම වගේ නෙවෙයි සල්ලි තිබ්බ නැතත් කර්මය ඵල දෙන්නේ. අද කන කට දවසක අනිවාර්යෙන් ප්‍රතිඵල ගෙන දෙන්නේ. තනි වුණ නිසා බං සමාජයෙන් ආවේ මම එච්චර දුරක් තනියම. මගේ ගැන දන්නවුන් දනි බං ඉස්සර කලෙන් මම හිටි කොතනද. වචනකින් හරි උදව් කරපු උන්ටයි ගරු කරන්නේ මං දුටු තැන. පැලයකි දලු දැම්ම වචන වලින් මිනිස්සුන්ගේ හිත ඇතුලෙම. කාලා කාලා මදි උරන් බීලා සාරේ විසි කරලා යඹ ගොට්ටය. මිනිස්සුන්ගේ ගතිය වාසිය අරගෙන ඌව දාන්නේ පැත්තක. පමණට වඩා අවංකව ඉන්න ගියොත් කෙලවෙන්නේ ලෙසටම. තමන්ටම කිය වාහනයක් නැත්තම් කොල්ලෙක් වෙන්නේ එතන අසරණ. විඳින්න බෑ ජීවිතේ යවන්නේ කුඩෙක් බඩ කර සංස්කෘතිය. පොත පතටම කොටු කරලා වැස්ස ගමන් එලි දකින්නේ බලිය. පාසල් වලින් පවා කලාකරු මිය ගිහින් එළියට එන්නේ මිනිය. තමන් ආස දෙයක් කරන් යන්න දුන්නා නම් මේ රට දැන් ලොකු තැනක. පෙනුම මදාවි නම් පාරදි දැක තරහා යන්නේ සැක පිට පිට පොතේ මනින්න එපා මිනිස්සු දකිද්දි ලස්සන වෙන්න ඕනි හදවත. ඒක වැරද්දක් ඇති බං කොච්චර හොඳ කළා ජීවිතේ හැරෙන්න කන පිට තියන් කොන්ද කෙලින් මං කියන්නේ කොතනද දැන් ආවේ නෑ මෙතන කර පිට. ඇයි අම්මට හිතේ තියෙන තැන එපා කාටවත් දෙන්න එපා අනිතුන්ගේ අඩුපාඩු බලන් සිනාසෙන්න. වසංගත පවා එන්නේ මිනිසුන්ව අරන් යන්න. සෝබා ධර්මේ බැඳී සිටි පව්වල විපාකය ගන්න. ඒක උන්ට පිස්සු නැත්තම් මට සයිකෝ..